මෙවිදි කොදෙව් කණ්ඩායම ඉන්නේ ඉන්දියාවේ. ටෙස් තරගාවලියේ පෙරදුණු කොදෙව් එක්දින තරගාවලියේ පළවෙනි තරගයේ පරාජයක් තමයි භුක්ති විඳේ. මේ තරගයේ කොදෙව් කණ්ඩායම ලකුණු 323 ලබා ගත්තත් ඒ සීමාව පහු කරලා යන ඉන්දියාවට උණුනේ පන්දු වාර 42ක් විතරයි. ඒකින තරගයෙන් පස්සේ කොදෙව් නායකයා අදහස් දක්වලා තිබුණා. අපි කාටවත් කියන්න බෑ ඉන්දියාව වගේ රටකට එරෙහිව දිනන්න නම් ලකුණු කීයක් ගන්න ඕනද කියලා. ලකුණු 321කට වැඩිය ගහනවා කියන්නේ හඹා යන්න අමාරු ඉලක්කයක්. තරගයේ භාගයක් යද්දී අපි හිතුවා අපි හොඳ තැනක ඉන්නවා කියලා. හැබැයි තරගයේ ඉවර වෙද්දී අපිට තේරුණා අපි තව ලකුණු 30ක් විතර තිබුණා නම් හොඳයි කියලා. අලුත් ක්‍රීඩකයෙක් එක්ක පළවෙනි එක්දින තරගයේ ප්‍රතිකරූපෙන්න පුදක්ෂදාගෙන හොල්ඩර් සතුට වෙනවා කියලා තමයි තරගයෙන් පස්සේ කියන්නේ. අපි ප්‍රතිකරූප ක්‍රීඩා කරපු විදිය ගැන ඇත්තටම සතුටුයි. මොකද අපි අලුත් ක්‍රීඩකයෝ ඉන්දියාවේ පන්දු යවන්නන්ට හොඳට පහර දුන්නා. අපි මේ විදියට සෙල්ලම් කරලා මේ කණ්ඩායම ස්ථාවර කරගන්න පුළුවන්. අඩුපාඩු හදාගෙන විරාට් කොහ්ලිත් රෝහිත් ශර්මත් පන්දුවට පහර දීපු විදිය ගැන හොල්ඩර් කියන්නේ මෙහෙම කතාවක්. ඇත්තටම මේ වෙලාවේ අපිට කරන්න දෙයක් තිබුණේ නැහැ. අපි දවන් දවා ගත්තා. ඊට පස්සේ කොහ්ලි ශර්මා දෙන්න 4-6 පහර වලින් ගොඩක් ලකුණු ගත්තා. ඒකත් එක්ක අපිට ඉන්දියාව පීඩනයට පත් කරන්න නම් ඔවුන්ගේ කඩුළු දවා ගන්න අවශ්‍ය වුණා. හැබැයි අපිට ඒ දේ කරන්න බැරි වුණා. මේ තරගයේ ශතකයක් ගත්ත ෂර්මින් හිට්මයර් ගැන කොදෙව් නායකයා කියන්නේ මෙහෙම කතාවක්. ඇත්තටම ඔහු පෙන්නලා තියෙනවා ඔහුගේ හැකියාව. මේ විදිහ පොඩි කාලයකදී ශතක 3ක් අරගෙන දැන් ඉන්දියාවේ තන්තිලි වලටත් හැඩ ගැහිලා කියලා පළවෙනි තරගයේම පෙන්නුවා. මට හිතෙන්නේ එදා තව කලින් පිටට එවුවා නම් එයා තවත් ලකුණු වලට යයි. පරාජයන් වලින් මිදෙන්න ඉක්මනට වැරදි ගැන අවබෝධයක් අරගෙන ඒව හදාගන්න විදිහ ඉගෙන ගන්න ඕන කියලා තමයි හොල්ඩ් අවසාන වශයෙන් කියලා තියෙන්නේ. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු cricket ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.